私たちの YouTube チャンネルへようこそ。 අපේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අපි සිංහල භාෂාවෙන් ජපන් ඉගෙන ගමු. අද අපි බලන්ට යන්නේ අයිසත්සු. අයිසත්සු කියන්නේ ජපන් ආචාර කිරීම. ජපන් ආචාර විධි. ජපන් ආචාර කිරීමේ බේසික් ලෙවල් එක තමයි අද අපි බලන්ට යන්නේ. මුලින්ම අපි බලමු ගුඩ් මෝර්නිං කියන්නේ කොහොමද? ඔහායෝ ගොසයිමස්. සුබ උදෑසනක්. ඔහායෝ ගොසයිමස්. සුබ උදෑසනක්. ගුඩ් මෝර්නිං. අපි ඊළඟට බලමු ආයුබෝවන් කියන්නේ කොහොමද? සුබ දහවලක් කියලා කියන්නේ කොහොමද? කොන්නිචිවා. කොන්නිචිවා කිව්වොත් අපිට සුබ දහවලක් කියලා කියන්නත් පුළුවන්. ආයුබෝවන් කියනවට කොන්නිචිවා කියලා අපිට කියන්න පුළුවන්. සුබ සන්ධ්‍යාවක් කියන්නේ කොහොමද? කොන්බන්වා. කොන්බන්වා කියන්නේ සුබ සන්ධ්‍යාවක්. කොන්බන්වා සුබ සන්ධ්‍යාවක්. අපි රෑට වුණත් කෙනෙක් හමු වෙද්දී අපිට සුබ සන්ධ්‍යාවක් කියලා කියන්න පුළුවන්. කොන්බන්වා. සුබ රාත්‍රියක් කියලා කියන්නේ කොහොමද? ඔයසිමු නසයි. සුබ රාත්‍රියක්. ඔයසිමි නසයි. සුබ රාත්‍රියක්. ඔයසිමි නසයි. සුබ රාත්‍රියක්. ඉතින් මේ වගේ ලේසියෙන්ම ජපන් ඉගෙන ගන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම අපි දාන වීඩියෝස් එසැනින්ම ඔයාලා බලා ගන්න බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. එහෙනම් අපි නැවතත් මේ වගේ හොඳ ප්‍රයෝජනවත් වීඩියෝ එකකින් හමු වෙමු. සයෝනරා.